පින්වතුනි, කවුද දිවැස්සත් ඔවුන් අතරින් අග්‍රස්ථායක? අනුරුද්ධ මහරහතන් වහන්සේ. පින්වතුනි, කල්ප 90කට කලින් උන්වහන්සේ මහා සංඝ රත්නය භාග්‍යවතුන් වහන්සේ දැකලා දැක්ක බුදුරජාණන් වහන්සේ එක්තරා භික්ෂුන් වහන්සේ නමකට අර අගතනතුරු පිරිනමන. මේක දැකලා මේ අනුරුද්ධ හාමුදුරුවෝ ආත්මය තුල ප්‍රාර්ථනාවක් කරනවා, කවදා හරි මටත් බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ අගතනතුරු ලබන්න ඕනේ. ප්‍රාර්ථනා කරන අපිට කොච්චර ප්‍රාර්ථනා කරන්න පුළුවන්ද? අපිට කොච්චර අධිෂ්ඨාන කරන්න පුළුවන්ද? එක තප්පරයක්වත් නැති කරන්න එපා.